Wedamawakala wadala Atipujaniya Gauravaniya Maha Sangharathne Navasarai Vedikave inna Jathika Janabalavege Nayaka Anurakumara Disanayaka Sahodaraya Ewagema Anikut Ape Aradhitayan Athulu Sila Denamagema Avasarai Adaraniya Mænivaruni Piyavaruni Sahodara Sahodarayani Hitavat Janamadhyavedi Mahaturuni Parakrama nirialaga tiyenawa naatyayak eke nama sekkuwa e sekkuwe nirialla kiyenawa vitagadi ahilla janathawata raale bendapam mage pengira itin janathawa e gona bendaganno bendaganna kalin e gona gana godak warna karanawa meka harima hondai sundarai lapati ඒ කියන සුරංගනා කතා වලට රැවටිලා බැඳ ගන්නවා හැබැයි ටිකක් කල යනකොට අර ගොනා අනිනව විනාශ කරනවා ඊට පස්සේ නාට්‍ය කියනවා රාලේ බැඳපන් මගේ පුස්සා ඊට පස්සේ පුස්සත් එහෙම තමයි ඒ නාට්‍ය මේ රටේ දේශපාලනට සමානයි අපි අවුරුදු 74ක් එක්කෝ අපෙන් නෙලෙන් බැඳගත්තා එහෙම නැත්නම් කොලෙන් බැඳගත්තා හැබැයි දැන් මේ වෙනකොට රට එකම Wisala mahanuwarak bawata pariwarthane karala tiyenawa. Wala dannawa eksat jathike sangvidhanaya November mase 10 warthawak dæmma. E warthawe kiyenawa 63 lakshayak inne ahara arbudeka 53 lakshayak inne ekko develai kanne naththam ekavelai kanne. Kanna nathi ratak haduwa. Daruwa manda poshanen pelena ratak haduwa. Jeevath wenna beri ratak haduwa. Ugatata buddhimataata me maha polawata seve karanna inna ammata taatata me maha polawa inna beri wela guwan gata wenna ratak haduwa jeevath wenna beri ratak haduwa daruwa manda poshanen pelena ratak haduwa karuwala inna ratak haduwa haamate inna ratak haduwa winasa kala dæmma dæmman hitene apita me winase diga palala wadak nae e desa palangte gamata bimata inna bæ Eka nisa dæm balanna ona ara buddhahamuthuru deshana kala paradi meka palaya me palaya apita adala naha me palayata balappa baapu hetuwa thamai wedagath dævala dannawa me rata ehema wenna ona ratak nevey swabhava dahama kisima deyak anuunawa nirmanaya karapu sundara ratak meka indian sagare ithihase mutu wateya meka ada 220 lakshayak janathawage kandulu berunata Eda mutu ete ada kandulu kete unata sialu sampat toling anuna ehema subhava dharmaye nirmanayak meka wala hoyala balan monawada me rate adu rata meda thiyena maha kandu pantiya eken galagena yana ganga 103k dore galagena yanawa rata abhyantare jalasa 32000 thiyenawa adhika shita deshagune onnan nuwareliya punche engalanteya adhika ushna deshagune hambantota mannarama Saumya deshagunaya rata meda loke tiyena deshagunika kalapa tunai tunama tiyena 3-in-1 one and only country is Sri Lanka how proud kohoma adambaraida kalpana kala balanna rata wata muhudak tiyenawa e muhuden hatama 290k aitithwayak tiyenawa godabima wage atagunayak me rata hadanna maha polowa one ne me godabima wage atagunayak sapta maha sagarayak Himikam kiyana ratak monawada meke nathi thewawanna puluwa Ceylon tea eka branded ekak eka sannamayak e flavor eka loke dannawa ekata illuma tiyenawa hondama te hadanna puluwa rubber hadanna puluwa polwawanna puluwa kurunduwawanna puluwa loke hondama kurunduwawanne api oy loke tiyena kasiya kiyala magula hondama kurundu sarama kurundu hadanne wadiyama kurundu appanayana karanne Lankawa sulu apanayana boga gattot gammiris hadanna puluwa kokowa hadanna puluwa kardabungu hadanna puluwa sadikka hadanna puluwa ona deyak hadanna puluwa elolu gattot onama deyak hadanna puluwa wawanna beri eloluwak ne palaturu gattot onama deyak hadanna puluwa meken monawada waga karanna beri waraka madulak kala kossete visikalo sividda galawala roosa gas hadenawa Pora dando ni ne, watru dando ni ne, pala baravela, apida kadagan ne, denawa, ehema manaram bumi yak meke, mono de meke nette, kalpana kalabalan, me maha pola wagatut,
මේ මහ පොළවේ මැණික් තියෙනවා මීටියා ගොඩට එනකොට සඳකෙන් පාසාන තියෙනවා එප්පාවල පොස්පේඩ් නිධියක් තියෙනවා කහටගහ මහ පතලක් තියෙනවා පුල්බුඩේ කණජ නිධියක් තියෙනවා මන්නාරම් ද්‍රෝණියේ තෙල් තියෙනවා තව මොනවද ස්වභාව ධර්මයට දෙන්න තියෙන්නේ දෙන්න පුළුවන් හැම බිබික්කමක්ම දීපු රටක් මේක මොනවද මේක නැත්තේ මොනවද මේක නැත්තේ අපේ ජනතාව ගත්තොත් සිංහල ජනතාව ඉන්නවා මුස්ලිම් ජනතාව ඉන්නවා දෙමළ ජනතාව ඉන්නවා බර්ග මැලේ ඉන්නවා ඒකත්වය නෙවෙයි ලස්සන විවිධත්වය විවිධත්වයට ඒකතු කරලා දීපු රටක් මේක මොනවයින්ද ආඩු මොනවයින්ද ආඩු ලෝකේ ප්‍රධාන ආගම් හතරක් ප්‍රධාන ආගම් හතරක ශික්ෂණයට යටත් වෙන්න නිර්මාණය කරපු රටක් බුද්ධ ආගම තියෙනවා ක්‍රිස්තියානි ආගම තියෙනවා Hindu agama tiyena Islam agama tiyenawa sakala vida agam walin shikshanayata yatat wetcha ratak meka monawada adu minissu ganna balan minissu ganna loke nama kiwoth loke handunana minissu nirmanaya karapu dewanta pimbimak meka 1968 handen pas genella hambekan cheese butter kana sudda ihanakata yata tiyagena kalpana karanawa analyze karanna ba වර්ගීකරණය කරන්න බෑ ගාල්ලේ ගල් වඩුකොඩෙන් බිහි වෙලා කොස් පොල් දෙල් කාලා මේ මහ පොළව ගෙන්දගම් මහ පොළව පාගපෝ සිරිල් පොන්නම් පෙරම රටට අභිමානයක් ඒක වර්ගීකරණය කරලා දෙන්නේ අපේ විද්‍යාඥයා අපේ විද්‍යාඥයා අඟහරුට යවුව යානය ඒකේ රෝවරේ කැමරාව අඳෝ රක්ත කිරණ කැමරාව නිර්මාණය කරන්නේ ඔබට ආඩම්බරයක් අපිට ආඩම්බරයක් රටට ආඩම්බරයක් ලෝකෙ පිළිගත්ත විද්‍යාඥයෙක් යටි අන්තරින් බිහි වෙච්ච සරත් ගුණපාල කියන මහාචාර්යවරයා මහාචාර්යවරයා දැන් ඔයාලේ නම ඇහුවද ඇහුවද කොහේ හරි ස්කෝලක බිල්ඩින් එකක තියෙනවද නෑනේ මර්මිනිසිල්ල ඇහුවද අන්න බඩු කෑල්ල වැසිකිලි 25ක විතර තියෙනවා මර්මිනිසිල්ලා වැසිකිලිය පොදු මං ඊයේ පෙර දැක්කා අපේ රටේ ඉහළම සම්මාන දීලා කරු ජයසූරියට ඒ කියන්නේ පුද්ගලයෙකුට දෙන්න පුළුවන් ඉහළම සම්මාන දීලා කරු ජයසූරියට මං ඉතින් පොත්පත් ටිකක් අවසලා ඉන්ටර්නෙට් එකට ගිහින් බැලුවා හත්තලා මේ නමක් කොහෙවත් නැ මං අඩු ගාන බැලුවේ මූ වගා කරපු ඇටි කෙහෙ ගහක් අතියේද කියලා නෑ එහෙම නෑ සරජ් ගුණපාර මහාචාර්ය අපි දන්නේ නෑ එයාලා දෙනවා එයාලා ගන්නවා දැන් බලන්නකෝ කවුද නැත්තේ විද්‍යාවෙන් ඕනනම් අපේ ආතල්සිරි කාක් ඉන්නවා ගිහින් කිව්වට පස්සේ ලෝක ඕනම තැනක හා ඒ රටේද කියලා අහනවා සලකනවා එහෙම මිනිස්සු හිටපු භූමියක් මේක ඒ විතරක් නෙමෙයි ඔයාලා දන්නවා සාහිත්‍යයෙන් ඕනනම් නිදානිය ගැන ලෝකෙම දන්නවා ලෙස්ටර්ලා ගැන දන්නවා සුමිත්‍රලා ගැන දන්නවා සුනිල් ආරත්න ගැන දන්නවා වික්‍රමසිංහ මහත්තයා ගැන දන්නවා මහගම සේකර දන්නවා නූතනේ රත්නශ්‍රීලා දන්නවා එහෙම මහා සාහිත්‍ය දරයෝ නිර්මාණය කරපු රටක් මේක ක්‍රීඩාවෙන් ඕනනම් සනත්ගේ දේශපාලනේ පැත්තකින් තියන්න නම කිව්වට පස්සේ ලෝකෙම දන්නවා ක්‍රිකට් දිවිය උඩු යටි කරපු ක්‍රිකට් පොත අලුත් පරිවර්තනයක් එකතු කරපු මිනිස්සු මාස්ටර් බ්ලාස්ට් කිව්වොත් ලෝකෙම දන්නවා එහෙම මිනිස්සු අපිට ඉන්නවා මොහොකින්ද නැත්තේ එහෙනම් දැන් මොකද්ද ප්‍රශ්නේ ඕනම දෙයක් වගා කරගන්න පුළුවන් මේ මහ පොළවේ දේපළ තියෙනවා මිනිස්සු ගත්තත් ඕනම කෙනෙක් ඉන්නවා සාහිත්‍ය දරුවෝ ඉන්නවා කලාකරුවෝ ඉන්නවා විද්‍යාඥයෝ ඉන්නවා තේවවන්න පුළුවන් පොල්වවන්න පුළුවන් රබර්වවන්න පුළුවන් සුළු අපනයන භෝග පුළුවන් දීවර කර්මාන්තය පුළුවන් සංචාරක ව්‍යාපාරය පුළුවන් රෙදි මහන්න පුළුවන් ඉතිහාසය මෙහි අපි ගොඩක් රෙදි මෙහුවා සීනි හදන්න පුළුවන් සිමෙන්ති හදන්න පුළුවන් මොනවද අපිට බැරි මොනවද අපිට නැත්තේ කල්පනා කරලා බලන්න මොනවද නැත්තේ ස්වභාව ධර්මයට මීට වඩා මොනවද අපට දිය හැක්කේ නැසියලුම දේවල් දුන්නා මේක මනරම් තැනක පිහිටෙව්වා ලෝක ජනගහණයෙන් තුනෙන් දෙකක් ඉන්දියාව චීනය එකට දොරටුව දාලා පිහිටෙව්වා එකට දොරටුව දාලා පිහිටෙව්වා මේ මෝඩ අමන පාලකයන්ට මේකේ වටිනකම තේරෙන්නේ නැති වුණාට ඉතිහාසයේ ඈත එපිට හිටපු පෘතුගීසි කාර්ය මේකට ආවා ලන්දේසි කාර්ය ආවා ඉංග්‍රීසි කාර්ය ආවා උන්ට මේක වටිනකම තේරුණා එදත් එහෙමයි අදත් එහෙමයි එදා පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි වගේ මේ ලෝක සිටියේ මේ ඩොට් එකක් වගේ කුඩා රටක් ලොකු රටක් නෙමෙයි හරියට බැලුවොත් පේන්නේත් නැහැ හැබැයි බලන්නකෝ අදත් එදා පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි වගේ අදත් එනවා ලෝක බලවතා ඇමරිකාව
adat tena waloka balawata China, adat tena waloka balawata India. Yalata meke watinakama therenawa, arakshaka kisum gahanawa, meke deepala kollakanawa, tada dadi kakulak meke tiyagannawa. Eka nisa meke monawada adu apita. Siyalu dewal tibuna. Onama deyak hadanna puluwan. Onama karmaantayak karanna puluwan. Diunu manawa prajawak innawa. Loke okkoma handunanawa. Sancharaka vyaparayen onnan hikkaduwa kiwata passe nodanna ratak ne. Unu watuna werala thiyala kiyanne loke hondama beaches 12ට wetena werala. Tawa monawada apita ona? Sar rata maha dana nidanaya. Apita monawada nathi. Man ahano me asal wesi ratak thiyena maladewina. Eyalata monawada atte? Apita monawada nathi? Maladewinata monawada atte? Mona magulakwat ne. Kandu ne, ganga ne, aladula ne. Kumburu ne, wawanna bha. Monawat ne. Maladewina eka pudgala adayama per capita income maladewine dollar 12000යි. Ape 3600යි. 3600යි. ඇයි යාලා හැදුවේ? යාලා හැදුවා දෙකකින්. දෙකකින් රටක් හැදුවා. සංචාරක ව්‍යාපාරයයි. දීවර කර්මාන්තයයි. ඔයාලා දන්නවා අපේ රට වගේ අට ගුණයක් මහ මුහුද තියාගෙන අවුරුද්දකට මාළු ගෙනත් කනවා කෝටි 3500ක. මාළදිවිනේ කුඩා රට. වේල ගන්න තැනක් නැහැ. මාළුව අල්ලලා ඇහිලා වෙරළ තියලා වේරලා අපිට කවනවා මෝල්ඩිව් ෆිෂ් කියලා. අවුරුදු 2500ක වංශක බලගාගෙන කනවා මෝල්ඩිව් ෆිෂ් ලැජ්ජ වෙන්න උන පාලකයෝ. මාළදිවිනේ හැදුවේ කර්මාන්ත දෙකයි. දීවර කර්මාන්තයයි සංචාර කර්මාන්තයයි දෙකකින් රටක් හැදුවා. අපි තේ තියාගෙන පොල් තියාගෙන රබර් තියාගෙන සුළු අපන එන භෝග තියාගෙන එළවලු තියාගෙන පළතුරු තියාගෙන දීවර කර්මාන්ත තියාගෙන සංචාර කර්මාන්ත තියාගෙන යාලා දෙහකින් හැදුවා. අපි 102ක් තියාගෙන හාමතේ ඉන්නවා කලුවරේ ඉන්නවා. කොතනද වැරද්ද? කොතනද වැරද්ද? දෙකකින් රටක් අභිමානවත්ව හැදුවා. 102ක් තියාගෙන විඳවනවා ලත වෙනවා හාමතේ ඉන්නවා කරවලේ ඉන්නවා. කොතනද වැරද්ද? මිනිසුන්ගේ වැරද්දක් නැහැ. මිනිසුන්ගේ වැරද්දක් නැහැ. අද මිනිසු ගත්තොත් එක රස්සාවක් නෙවෙයි කරන්නේ අපේ හාමුදුරුවනේ. එක රස්සාවක් නෙමෙයි. උපාධාරින් මන් දන්න උපාධියක් අරගෙන කොළඹට යනවා පිකට් බෝඩ් එකක් එල්ලගෙන අපේ රාළහාමිලා ගහනවා. ගිනි මද්දහනේ පිච්චිලා වරුසාවට තෙමිලා කොල්ල බෝඩ් එකක් ඉල්ලන්නවා අපිට රස්සාවක් දියව්. ඒ කියන්නේ අපෙන් වැඩක් ගනියු නරක නැද්ද බොල? අපෙන් වැඩක් ගනියු කියලා ගුටි කකා ඉල්ලන්නේ පොඩි පොඩි මිනිස්සු නෙමෙයි උපාධිධාරියෝ. මේ අපේ අම්මල හැම කෙනාම වැඩ කරන මිනිස්සු. වෙන රටවල වැඩ කරන්න බෑ. හීතලේ ගැහෙනවා උෂ්ණෙට මැරෙනවා. වැඩ කරන්න නැතුව රටවල් වැටිච්ච එක හිතා ගන්න පුළුවන්. ඇයි අපි වැඩ කළා වැටෙන්? දැන් අපේ අම්මල තාත්තල ගත්තොත් එක රස්සාවක් නෙවෙයි කරන්නේ. උදේට ඉස්කෝලේ වැඩට යනවා. එකහමාරට ඉවරයි. ගෙදෙට්ට එනවා. ෂර්ට් එක ගලවල් දානවා. ඊට පස්සේ රෑ 8 වෙනකන් ටියුෂන් දෙන්න යනවා. උදේට රස්සාවයි හවස රස්සාවයි. දොස්තර මහත්තයා උදේට වැඩට ගියා 7ට 4:30ට ඉවරයි. එයා නිකන් ඉන්නේ නැහැ. පහමාර ඉඳලා යනවා 10 වෙනකන්. ප්‍රයිවට් ප්‍රැක්ටිස් උදේට එකයි හවසට එකයි ජොබ් දෙකයි. නීතිච්ච මහත්තයා උදේ 7ට ගියා. එකට උසාවිය වැහුවා. දෙකට ආවා. ඔප්පුලි යනවා 8 වෙනකන්. උදේට එකයි හවසට එකයි. අපේ ප්‍රාදේශීය සභාව වැඩ කරන අම්මා ගෙදර හවස 5ට එනවා. සාරිය ගලවලා විසික් කරනවා. ගවුමත් දා ගන්නවා. ඉස්සරහ ආප්ප කඩ යාප්ප තම්බනවා. රෑ 8 වෙනකන්. උදේට එකයි හැන්දෑවට එකයි. කල්පනා කරලා බලන්න. කල්පනා කරලා බලන්න. රස්සා නොකර නම් කමන්නේ. එක රස්සාවක් කළා නම් කමක් නැහැ. රස්සා දෙක දෙක කරලා කොහමද රටක් වැටෙන්නේ? කොහමද වැටෙන්නේ? ඒක නිසා මේකේ ප්‍රධාන හේතුව අපි නෙමෙයි. මේ මහ පොළව මනරම්. මේක ඕනතරම් දේවල් තියෙන මහ පොළවක්. හොඳ රටක්, හොඳ පිහිටීමක්, හොඳ ජනතාවක්, හොඳ රටක්. හැබැයි කොතනද වැරදුනේ? මේ ඔක්කොටම වැරදුනේ දේශපාලනය. වෙනස් කරන්න ඕන දේශපාලනය. වෙනස් කරන්න ඕන දේශපාලනය. මේ ඔක්කොම විපතට වැටෙන අපේ කතරෙන්. ඒක නිසා වෙනස් කරන්න ඕන කතරෙන්. අන්න ඒක හින්දා අපි ඔයාලගෙන් ඉල්ලීමක් කියනවා. 9 වෙනිදා උදේ රැයින් නැගිටින්. උදේ රැයින් නැගිටින්. අශෝක වීදුරට වතුර වීදුරුවක් ගන්න. ගුඩු ගුඩු ගාලා මේක බොන්න. ඡන්ද පොලට යන්න. පැන්සල් කොටේ ගන්න. අරගෙන පොඩ්ඩක් කල්පනා කරන්න. මම මේ ගහන කතරේ නිලට කොල්ලට ගැහුවොත් යලි නිලෙන් කොලෙන් එනවා. මේ රට විනාශ කරනවා. බඩු මිල වැඩි කරනවා. බදු බර ගහනවා. උගතුන් වාෂ්ප වෙනවා. රට විනාශ වෙනවා. ඇමරිකාවේ ඉන්දියාවේ චීනයේ තිත් පොලක් බවට පත් වෙනවා.
අන්න ඒකට අකමැති පියා මම මව මම තොපට නොගසමි මෙවර මාලිමාවට ගසමි කියලා කතරයක් ගහන්න මාලිමාවට ගසමි කියලා කතරයක් ගහන්න ආයි ගන්න පෙන්සල් කොටේ තව මොහොතක් කල්පනා කරන්න පොඩි වෙලාවක් ගතට කමන්නේ මහත්යට කියන්න මේකෙන් තමයි ජීවිතේට බලපාන චුට්ටක් කල්පනා කරන්න මේ ගහන කතරෙන් නිලට ගැහුවොත් කොලට ගැහුවොත් හැම හන්දියකටම මද්ද්‍රව්‍ය එනවා හැම හද්‍රව හැම හන්දියකටම මද්ද්‍රව්‍ය එනවා එනවා මගේ දරුවා බොනවා බීලා පපුව තම්බගෙන මැරෙනවා එතකොට මට සාප වෙනවා ඒ නිසා මම නිලට නොගසමි කොලට නොගමසමි මාලිමාවට ගසමි කියලා කතරයක් ගහන්න අන්න එහෙම ගහන්න රට අලුත් පැත්තකට හරවන් වසර 74ක මේ අඳුරු තම යුගය පරාජයට පත් කරන දවස බවට මාර්තු 9 වෙනිදා පත් කර ගන්නට අපි හැමදෙනාටම ශක්තිය ධෛර්ය යෝධ බල යෝධ වීර ලැබේවායි ප්‍රාර්ථනා කරමින් සමුගන්නවා බෙහෙවින් ස්තුතියි